අපි නතර වෙන්නේ නෑ. ලංකාවේ හැම ළමයාම මේ රිපෝට් එක අරගෙන ඔවුන්ගේ ක්‍රීඩා කුසලතාවය හරියට අයිඩෙන්ටිෆයි කරන්න අපේ කැප වුණ පුහුණුකරුවන්ට තමයි මම මේ පණිවිඩය දෙන්න බලාපොරොත්තු වෙන්නේ. ස්පෝට් අන්ලීෂ් කියන රිපෝට් එක අපි දැන් ලංකාවේ හැම දරුවෙකුටම ලබා දෙන්න පුළුවන් වාතාවරණය අපි ගොඩනගන යනවා. හැම ළමයාගේම කුසලතාවය හැකියාව හඳුනන්න පටන් ගන්නවා මේ රිපෝට් එකේ. එතකොට අපිට අවශ්‍යයි ඔබතුමාලාට ඒ ළමයිව යොමු කරන්න. අපට පුළුවන් එකට මේ ගමන යන්න. එක පැත්තකින් අපිට ළමයිගේ තලන්තුව හැකියාව අපිට හඳුනා ගන්න පුළුවන්. එතකොට ඒ තලන්තුව හැකියාව හඳුනා ගත්තත් වැඩක් නෑ. ඔවුන්ව පුහුණු කරන්න අවශ්‍ය කණ්ඩායම සම්බන්ධ වුණේ නැත්තම්. ඒ අවස්ථාවේ තමයි කෝචස්ලා කර්තව්‍යයට ඇතුල් වෙන්න අවශ්‍යයි. අපේ බලාපොරොත්තු තියෙන්නේ හැම ළමයාම මේ රිපෝට් එක කරන එක. මේ කුසලතාවය පුළුවන් තරම් ඉක්මනටම හඳුනාගෙන ඒ මග යන එක තමයි අපේ බලාපොරොත්තුව. මම ආරාධනා කරනවා ඔබ සැමටම පල්ලෙහා තියෙන ලින්ක් එක ක්ලික් කරලා ස්පෝට් අන්ලීෂ් එකේ කෝචස්ලාගේ ඩිරෙක්ටරි එකට තියෙන ෆෝම් එක ෆිල් කරන්න. ඔබ ස්පෝට් අන්ලීෂ් කෝච් කෙනෙක් හැටියට රෙජිස්ටර් වෙන්න. රෙජිස්ටර් වුණාම අපිට පුළුවන් වෙනවා ඔබ දෙන්නව සම්බන්ධ කරන්න. ඔබගේ දැනුම පාවිච්චි කරලා මේ ළමයාව ඉහළ තැනට ගෙනියන්න පුළුවන් වෙනවා. අපි මේ කැම්පේන් එක පටන් ගන්නවා. අපි නතර වෙන්නේ නෑ. ලංකාවේ හැම ළමයාම මේ රිපෝට් එක අරගෙන ඔවුන්ගේ ක්‍රීඩා කුසලතාවය අයිඩෙන්ටිෆයි කරන්න ස්පෝට් අන්ලීෂ් රිපෝට් එකෙන් වෙනකන් අපේ පැත්තෙන් අපි උපරිම දෙමාපියන්ට යොමු කරනවා. මම බලාපොරොත්තු වෙනවා කෝචස්ලා හැටියට අපි එකට මේ ගමන යන්න පුළුවන් වෙනවා කියලා කරුණාකරලා ඒ ෆෝම් එක ෆිල් කරලා අපිත් එක්ක සම්බන්ධ වෙන්න. බොහොම ස්තුතියි.